කොහොමද ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් කරන් ආව ඔයගොල්ලෝ ගාවට අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් දෙනෙක් කතා බහ කරන මෙන්න මේ ටී ට්‍රී ඔයිල් ගැන. ටී ට්‍රී ඔයිල් කියන්නේ ඇත්තටම ඕනම කෙනෙක් ගාව ඕනම කාන්තාවක් ගාව අනිවාර්යෙන් තියෙන ඕන එසෙන්ෂියල් ඔයිල් එකක්. ඉතින් අපි ගිහිල්ලා බලමු ඇයි මම එහෙම කියන්නේ කියලා. ඉතින් ටී ට්‍රී ඔයිල් කියන්නේ ඉතාමත්ම වැදගත් එසෙන්ෂියල් ඔයිල් එකක් විශේෂයෙන්ම ඔයිලි ස්කින් තියෙන අයට. ඇයි මම එහෙම කියන්නේ? ගොඩක් වෙලාවට මම කලින් වීඩියෝ වලදීත් මේ දේ ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඔයිලි ස්කින් එකක් නැත්නම් ඇක්නි ස්කින් එකක් තියෙනවා නම් අන්න ඒ අයට තමන්ගේ රූපලාවන්‍ය නිෂ්පාදන මිලදී ගද්දී උනත් ටිකක් වැඩි සැලකිල්ලක් දක්වන්න ටී ට්‍රී ඔයිල් සහිත නිෂ්පාදනයන් වලට කියලා. මේකට හේතුව ගොඩක් වෙලාවට මෙහි තියෙන ටී ට්‍රී ඔයිල් වල තියෙන ඇන්ටි බැක්ටීරියල් කියන ක්වොලිටි එක හින්දා අපිට ඔයිලි ස්කින් එකක තියෙන ඇක්නි පාලනය කරන්න, ඇක්නි සුවපත් කරන්න මේ වගේ දේවල් වලට ටී ට්‍රී ඔයිල් අපිට ගොඩක් උදව් වෙනවා. ඒත් එක්කම ගොඩක් වෙලාවට අපේ හැමේ තියෙන ඔයිල් බැලන්ස් කරන්න නැත්නම් ඔයිල් නිෂ්පාදනය පාලනය කරන්න පවා අපිට උදව් වෙනවා ටී ට්‍රී ඔයිල්. ඒත් එක්කම ගොඩක් වෙලාවට ඔයිලි ස්කින් එකකට විතරක් නෙමෙයි ඩ්‍රයි ස්කින් එකක් නැත්නම් සෙන්සිටිව් ස්කින් එකකට උනත් හරි ඉක්මනට ඇලර්ජික් රියැක්ෂන්ස් ඒ කියන්නේ ප්‍රොඩක්ට්ස් වලට උනත් ඇලර්ජි රියැක්ෂන්ස් වෙනකොට මෙන්න මේ දේවල් පාලනය කරගන්න ළඟ ටී ට්‍රී ඔයිල් එකක් තියාගන්න එක ඉතාමත්ම වැදගත්. මොකද එහි තියෙන ඇන්ටි ෆැන්ගල් ඇන්ටි බැක්ටීරියල් ගතිය හින්දා අපිට ඇලර්ජික් රියැක්ෂන් එකක් වෙලා එහි ඉන්ෆෙක්ෂන් එකක් මොනවා හරි වුණොත් අපේ සමේ ටී ට්‍රී ඔයිල් ටිකක් ආලේප කරන එකෙන් මෙන්න මේ තත්ත්වය මගහරව ගන්න පුළුවන්. ඒත් එක්කම ගොඩක් අයට තියෙන තවත් ප්‍රශ්නයක් ඇවිල්ලා ගොඩක් කටගඳ ගහන කෙනෙක් නම් එහෙම ප්‍රශ්නයක් තියෙන කෙනෙක් නම් ඔයිල් පුලින් කියන මෙතඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ටී ට්‍රී ඔයිල් සහ පොල් තෙල් දෙකම එකතු කරලා මෙන්න මේකෙන් තමන්ගේ කට හොඳින් සෝදන එකෙන් මෙන්න මේ කටේ තියෙන දුර්ගන්ධ එන එක නතර කරගන්න පුළුවන්. මේ විතරක් නෙවෙයි. ඔයාට ඩැන්ඩ්‍රෆ් තියෙනවා නම් ඩැන්ඩ්‍රෆ් වලටත් ඉතාමත්ම හොඳ ප්‍රතිකාරයක් තමයි මෙන්න මේ ටී ට්‍රී ඔයිල් කියන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයා පාවිච්චි කරන ඕනම hair oil එකකට මෙන්න මේ ටී ට්‍රී ඔයිල් ටිකක් මික්ස් කරන එක තමයි. මීට අමතරව ඔයාට පුළුවන් ඔයා පාවිච්චි කරන ෂැම්පූ එකටත් ටී ට්‍රී ඔයිල් ටිකක් මික්ස් කරලා ෂැම්පූ කරන්න. ඉතින් එතකොටත් ඔයාට ගොඩක් ඔයාගේ ඩැන්ඩ්‍රෆ් තත්ත්වයෙන් මගහරව ගන්න පුළුවන්. මීටත් අමතරව ඔයාට නේල්ස් වල තියෙනවා නම් ෆංගල් ඩිසීස් එකක් ඇවිල්ලා මෙන්න මේ දේවල් පාලනය කරන්න පවා ඔයාට ටී ට්‍රී ඔයිල් ආලේප කරන්න පුළුවන්. ඉතින් ටී ට්‍රී ඔයිල් කියන්නේ ඇන්ටි ෆංගල් ඇන්ටි බැක්ටීරියල් ප්‍රොපර්ටිස් තියෙන එසෙන්ෂියල් ඔයිල් එකක් කියලා මම වේලාසනේ කිව්වා. ඉතින් මෙන්න මේ හේතුවෙන් ඔයාට ඔයාගේ නියපොතු වල ඇඟිලි වල තියෙන ෆංගල් ඩිසීසස් පවා ඔයාට හොඳින් සුවපත් කරගැනීමේ හැකියාවක් තියෙනවා ටී ට්‍රී ඔයිල් භාවිතා කරොත්. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහව තව ප්‍රශ්නයක් ඇවිල්ලා ඔළුවේ උකුණෝ ඉන්නවා නම් මෙන්න මේ தත්වෙට විසඳුමක් දෙන්න කියලා. ඉතින් මේ සඳහා ඔයාට ටී ට්‍රී ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. කරන්න තියෙන්නේ ටී ට්‍රී ඔයිල් ඇත්තටම ඔයාගේ ෂැම්පූ එකත් එක්ක හොඳින් මික්ස් කරන්න. ටිකක් වැඩි මාත්‍රාවක් මික්ස් කරනවා නම් ගොඩක් හොඳයි. මෙන්න මේක ඔයා දිනපතා හරි දවසක් කර දවසක් හරි පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාගේ හිසකෙස් සඳහා ඔයාගේ කොණ්ඩෙන් මෙන්න මේ උකුණු වසංගතේ ඉවර කරගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ පාවිච්චි කරන ඕනම රූපලාවන්‍ය නිෂ්පාදනයකට මෙන්න මේ ටී ට්‍රී ඔයිල් එකතු කරගන්න. ඔයාට පුළුවන් ඔයාගේ ෆේස් වොෂ් එකට, ඒත් එක්කම ඔයාගේ normal moisturizer එකට, ඒත් එක්කම ඔයාට ෂැම්පූ ඔයා පාවිච්චි කරන ෂැම්පූ කන්ඩිෂනර් වලට, ඊටත් අමතරව ඔයා පාවිච්චි කරන hair oil එකට, ඔයාගේ ටෝන් එකට මේ ඕනම දෙයකට ඔයාට පුළුවන් මෙන්න මේ ටී ට්‍රී ඔයිල් drops කිහිපයක් එකතු කරලා පාවිච්චි කරන්න. ඉතින් මෙමගින් ඔයාට පුළුවන් ඔයාට මං කලින් මේ කිව්ව වාසි ප්‍රයෝජන ඔක්කොම ලබා ගන්න. ඔයාට මොන જાතියේ සමක් මොන જાතියේ කොණ්ඩයක් තිබ්බත් ටී ට්‍රී ඔයිල් වල තියෙන හරි බෙනිෆිට්ස් ටික ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති ටී ට්‍රී ඔයිල් එකක් මිලදී ගන්න පුළුවන්. මේ සඳහා මම පාවිච්චි කරන්නේ මෙන්න මේ Aroma Magic එකේ එන ටී ට්‍රී ඔයිල් එක. ඉතින් ඔයාලට පුළුවන් Aroma Magic එකේ නිෂ්පාදනයන් දැන් ඔයගොල්ලෝගේ නගරයේ තියෙන ඕනම beauty supply store එකකින් ලබා ගන්න. මීට අමතරව ලංකාවේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් Cleara කියන brand එකේ ටී ට්‍රී ඔයිල් එක මම කලින් දවසකදීත් ඇත්තටම essential oils ගැන කතා කරද්දී මේ Cleara එකේ තියෙන essential oils ගැන කතා කරලා තියෙනවා. මීට අමතරව
අමතරව දැන් ඇත්තටම විවිධ වෙළඳ නාමයන් යටතේ මේ ටී ට්‍රී ඔයිල් වෙළඳපොළට එනවා. ඉතින් ඔයගොල්ලන්ට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ බියුටි සප්ලයි ස්ටෝර්ස් වලින් අහලා බැලුවොත් මේ ටී ට්‍රී ඔයිල් එකක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න නැති ඒත් එකම ආසාවෙන් බලන්න නැති කියලාත් හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙනකන් දැම්මම ගිහිල්ලා channel එක subscribe කරන්න. ඒත් එක්කම ඉස්සරහට ඔයාලා මොන වගේ වීඩියෝස්ද බලන්න කැමති කියලා මට පල්ලෙහා comment box එකේ comment කරන්න. එතකොට මම ඒට අදාළ වීඩියෝස් ඉස්සරහට කරලා අප්ලෝඩ් කරන්නම්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.